යාළුවනේ සුබ දවසක් ඔයාලට. ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ගොඩක් දෙනා ඉල්ලපු හෙලෝ කිටි හෙයා බෑන්ඩ් එකක් හදන විදිය. ඉතින් මේකට ඕන වෙනවා මෙටල් කවර් හෙයා බෑන්ඩ් එකක්. මම ගත්තේ රතු පාට එකක්. ඉතින් ඔයාලට කැමති එකක් යූස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඩබල් කලර් සැටින් රිබන්. අඟල පළල සැටින් රිබන් එක තමයි මම මේකට ගත්තේ. මේ තියෙන්නේ සෙන්ටිමීටර් 14මාරක් දිගට කපා ගනිපු රිබන් කොටස් දෙකක්. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ බෝ එකේ පහළ ලේයර් එක හදාගන්න. ඉතින් ඒකට මම දෙකට නවල හරිමැද හොයාගෙන ඊට පස්සේ දෙපැත්ත හොඳට පුච්ච ගන්න ඕන. මේ විදිහටම රිබන් කොටස් දෙකම දෙපැත්ත හොඳින් පුච්ච ගන්න. ඕන ඉතින් ඊට පස්සේ දෙපැත්තෙම වාටි දෙක එකිනෙක තියලා දැන් මම මහන්න තමයි හදන්නේ. ඊට පස්සේ අනිත් රිබන් කොටසත් මේ විදිහටම මහගන්න. මම වීඩියෝ එක මහන ආකාරය හැමදේම ඔක්කොම පෙන්වනවා සහ ඔක්කොම කියලා දෙනවා. ඒක නිසා හැමෝම පුළුවන් තරම් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. දැන් මම මේ කොටස් දෙක එකිනෙක මහගෙන ඉවරයි. මේ විදිහට ඊට පස්සේ හොඳට තද කරගන්න ලිහෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ ලිහෙනවට මේක වටේ කීප සැරයක් ඔතාගෙන යන්න මේ විදිහට. ඔතලා ඊට පස්සේ යටින් රිබන් එකේ පහළ පැත්තෙන් ගැටයක් දාගන්න නොපිනින්න. ඒ ඉතුරු වෙන කොටස් වැඩි ටික කපලා අයින් කරාට පස්සේ ඉතුරු කෑලි ටික ඔයාලා පුච්ච ගන්න. නැත්නම් අර නූල් කොටස් පෙරෙන්දි කැතයිනේ. ඒක නිසා ඔයාලා වැඩි කොටස් ඔක්කොම පුච්ච ගන්න. ඉතින් මේ තියෙන්නේ ඔයාලට පහසුවෙන්ම රිබන් එකක් හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමයක්. මේ විදියට ඔයාලට ගොස් ග්‍රේන් රිබන් නැත්නම් ඩබල් කලර් සැටින් රිබන් පාවිච්චි කරලා මේ වගේ චූටි හෙයා ක්ලිප්ස් ගොඩක් ලස්සනට හදන්න පුළුවන්. ඉතින් මම දැන් හදන්නේ දෙවෙනි පැටර්න් එක කියලා දෙන්න. මේක මම සෙට් කරගන්නේ උඩ කොටසට. මේකටත් ගත්තේ අඟල පළල ඩබල් කලර් සැටින් රිබන් එක. ඉතින් මම මේක ගත්තේ සෙන්ටිමීටර් 13මාරක් දිගට. මම මේ නවන විදියටම ඔයාලත් මේ විදියට නවා ගන්න. මේක ඉතින් ඔයාලට වෙනස් විදියට හෙයා ක්ලිප්ස් එකක් හදන්න පාවිච්චි කරන්න පුළුවන්. මේක ඉතින් මම ලේයර්ස් දෙකක් පාවිච්චි කරන නිසා ඔයාලට මේක වෙන වෙනම තනි බෝ එක ගානේ එහෙම හදන්නත් පුළුවන්. මම මේක ඉතින් වැඩි ලස්සන කරගන්න තමයි ඉතින් ලේයර්ස් දෙකක් ගන්නෙ. මම නවපු රිබන් කොටස් දිගෑරනකොට ඔන්න මං ඉතින් හෙයා ක්ලිප්ස් දෙකක් ගැහුවා. ඉතින් දැන් මම යන්නේ මේ කොටස් දෙක එකිනෙකට තියලා මහගන්න. බලන්න දැන් ඔයාලට වීඩියෝ එකේ පේනවා ඇති ඒ කොටස් දෙක කොහොමද තියෙන්නේ කියලා. ඒ විදියට ත්‍රිකෝණේ දෙපැත්තට හිටින්න තමයි මේක දැන් මහගන්න ඕන. හරිද? ඔන්න මේ විදියට නූල දාලා ඔයාලා දිගටම මෙහෙම මහගෙන යන්න. මම මේ වීඩියෝ එකේ කරන විදියටම ඔයාලා කරන්න.
ඊට පස්සේ මේ ආකාරයට තද කරගෙන එතන චුටි ගැටයක් දාගන්න. නැත්තම් ඊළඟ කොටස මහ වෙන්න පුළුවන් අර ටික. ඒක නිසා තමයි මම මෙහෙම ගැටයක් දාගන්න කිව්වේ ඔයාලට. මම වීඩියෝ එක කරන්නේ එලිමහනේ නිසා මෙතන ටිකක් හුළඟ සැර වැඩි ගණන් ගන්න එපා මේවනම්. ඉතින් මේ ආකාරයට මහගෙන ඔන්න මම දැන් එක කොටසක් මහන් ඉවරයි. ඊට පස්සේ මම දැන් හදන්නේ දෙවෙනි කොටස මහගන්න. මේකේ වැඩි නූල් කෑලි කපලා එහෙම පුච්ච ගන්න. නැත්නම් ඒව පිනිද්දි හරි කැතයිනේ. දැන් මම හදන්නේ දෙවෙනි කොටස මහගන්න. ඔයාලත් වීඩියෝ එකේ විදියට මහගන්න. මේ විදියට මහගෙන ඊට පස්සේ දෙකම එකිනෙකට සම්බන්ධ කරගන්න. ඕන මම දැන් සෙකන්ඩ් ලේයර් එක හදලා ඉවරයි. දැන් මම ඒක ෆස්ට් ලේයර් එකට තියලා අමුණ ගන්නයි යන්නේ. ඊට පස්සේ මම මේ ආකාරයට මුලින්ම පොඩි නූලක් ගහගෙන ඉන්නවා. ඊට පස්සේ මේ විදියට හදාගන්නපු එක රවුන්ඩ් කීපයක් නූල මේක වටේ ඔතාගෙන යන්න. ඊට පස්සේ පහලින් පුංචි ගැටයක් ගහගන්න ඕන. මේ ආකාරයට තමයි පහසුවෙන්ම රිබන් බෝ එකක් හදාගන්නේ. මේ විදියට කපාගෙන වැඩි නූල් කොටස් ටික පුච්ච ගන්න. මේ තියෙන සෙන්ටිමීටර් 1 පල්ල රිබන් එක. ඉතින් මම මේකෙන් පොඩි කොටසක් අරගෙන රිබන් එකේ මැද ටික ඔතා ගන්නයි යන්නේ. ඊට පස්සේ මේකේ වැඩි කොටස් ටික කපා ගන්න. ඔන්න මේ තියෙන කපලි උනාට පස්සේ කොටස අපි දැන් ඒක බෑන්ඩ් එකට සෙට් කරන්න තමයි හදන්නේ. මුලින්ම බෑන්ඩ් එකේ කොනක ගම් ටිකක් හොඳට ගා ගන්න. ඊට පස්සේ රිබන් එක බෑන්ඩ් එකට තියලා අලව ගන්න. ඊට පස්සේ ඉතුරු කරපු රිබන් කොටස බෑන්ඩ් එක වටේ කීප වතාවක් ඔතන්න. එතකොට බෑන්ඩ් එකෙන් ගැලවෙන්න බලන්න හැමයි බෝ එක. අපි දෙයක් කරනකොට එක හොඳ ක්වොලිටි එකකින් කරන්න ඕනේ. නැත්නම් ඊළඟ කස්ටමර් ගන්න නැති වෙන්න පුළුවන් අපේ බඩු ක්වොලිටි එක අඩු වුණාම. ඒක නිසා ඔයාලා ගම් ගාද්දි හොඳට සැලකිලිමත් වෙන්න. මේවා ආයි ගැලවෙන්නේ නැති වෙන්න ගම් ගාලා හොඳට අලවන්න. ඔන්න මම දැන් බෑන්ඩ් එකට බෝ එක අල්ලගෙන ඉවරයි. මම දැන් බෑන්ඩ් එකට මුතු අල්ලන්නයි යන්නේ. මේකට ඕන මිලිමීටර් 2 සයිස් මුතු ඇට. හාෆ් පර්ල් එක ගන්න, ෆුල් පර්ල් එක නම් ගන්න එපා, අලවන්න බෑ.
ඊට පස්සේ මේ විදියට ගම් ගාලා මාරුවෙන් මාරුවට පාට දෙක කවල මේ අලවන්න. එතකොට හොඳ ලුක් එකක් ගන්න පුළුවන් අපිට මේකේ. මම දැන් බෑන්ඩ් එක පැත්තට මුතු අල්ලගෙන ඉවරයි. මේ තියෙන Hello Kitty බටන් එක. මම දැන් බෝ එක මැදට ඒක අලව ගන්න යන්නේ. මේ විදිහට ගම් ගාලා වලට කැමති පර්ල් එකක් අලවන්න පුළුවන්. එක්ක මේ වගේ බටන් එකක් එහෙම නැත්නම් ඔය flowers item එකක්, teddy item, ඕනි item එකක් වලට මේ මැද බෝ එක ලස්සන කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් බෑන්ඩ් එක හදාගෙන ඉවරයි. මේ තියෙන බෑන්ඩ් එකේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන බෑන්ඩ් එකක් හදලා ඔයාලගේ පොඩිත්තන්ට නැත්නම් ඔයාලට ස්මෝල් බිස්නස් එකක් කරනවා නම් ඒ වගේට බිස්නස් කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ නිර්මාණ ඔයාලට තව ඉස්සරහට ගොඩක් මම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ නිර්මාණ බලන්න කැමති අය දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට සුබ දවසක්. ඒ වගේම channel එකත් subscribe කරලා තියාගන්න. එහෙනම් මම අදට යනවා. ඔයාලට සුබ දවසක්. bye bye.